අපි අද බලන්න යන්නේ 11 තියෙන ප්‍රකාශ විද්‍යාව කියන එක. ප්‍රකාශ විද්‍යාව කියව ගමන්ම අපිට මේ ඔළුවට අදහසක් එනවා පේන එක, ආලෝකය අපිට කණ්ණාඩියකින් අපිව දැන්නේ පේන එක. එතකොට මේ අපි කණ්ණාඩි දාලා යම් බලන එක මේ සියල්ල ප්‍රකාශ විද්‍යාව කියන තමයි අපි කතා කරන්නේ මේ සියල්ලම තියෙන්නේ අපි දෝලන හා තරංග පාඩමේදී කතා කරපු විද්‍යුත් චුම්බක තරංග කියන කොටසේ අපි කතා කරන එක කොටසක් මේ දෘශ්‍ය කලාපය. දෘශ්‍ය කලාපය කියන අපිට විද්‍යුත් චුම්බක තරංග වලින් පේන කොටස දැන්. විද්‍යුත් චුම්බක තරංග වර්ණාවලිය ගත්තාම විද්‍යුත් චුම්බක තරංග වර්ණාවලියේ සියලුම සංඛ්‍යාතයන්ට අදාළ සියලු කිරණ අපිට පෙවුනේ. උදාහරණයක් අදෝරක් කිරණ ටීවී රිමෝට් එකෙන් අම channel එක මාරු කරනකොට අපිට පේන්නේ නැහැ මේ කිරණේ ගමන් කරනවා. හැබැයි අපි ඉස්සරහා හිටගෙන හිටියේ අපේ ඇඟ හරහා ඒ කිරණේ යන්නේ නැති බව පැහැදිලියි. අම්මා රිමෝට් එකෙන් මාරු කරනවලු ගිහිල්ලා ඉස්සරහා ඉඳගෙන බලන්න. අම්මා ජාති අමුතරම අනිවාර්යෙන්ම හිතනවා ළමයෝ මේ මේක මාරු කරන්න කියලා. එතකොට මේ අදෝරක්ත කිරණ ඇඟ හරහා ගමන් කරන්නේ නැති බව පැහැදිලියි. එතකොට අපි දෘශ්‍ය කලාපය කියන එක ගත්තාම දෘශ්‍ය කලාපය අපේ ඇහැට පේනවා. පාරජම්බුවලින් එතකොට අපි එහාට ගියොත් ගමා කිරණ වගේ අපේ මේ ඇහැට සංවේදීතාවය කියන එක ගත්තොත් එක්ස් කිරණ ඇහැට සංවේදීතාවය කියන එක ගත්තොත් ඒක මේ සංවේදී නෑ. එතකොට ප්‍රකාශ විද්‍යාවට අයිති වෙන්නේ මෙන්න මේ දෘශ්‍ය කලාපයේ තියෙන අපිට පේන කොටසේ තියෙන වර්ණ වලින් මේ කිරණ ගමන් කිරීම කොහොමද සිද්ධ වෙන්නේ කියන එක. මූලිකවම ගත්තාම මේ ඔලවල් වල තියෙන ඊටාම සරල කන්සෙප්ට් ටිකක් තමයි මේක අපි ඒ ලෙවල් වල කතා කරමු. මේ ටිකම තමයි අපි ඇත්තටම මේ පසු කාලීනව වර්ධනය වෙන්නේ දැන්. O level වල කතා කරන පරාවර්තනය A level වලට වෙනස් වෙන්න විදිහක් නැහැ. පරාවර්තනය කියන්නේ පරාවර්තනයමයි. වර්තනය කියන්නේ වර්තනයමයි. මේ විදිහට ගත්තම මේ කිසිම එකක ලොකු වෙනස්කම් ඇති වෙන්න විදිහක් නැහැ සහ ඇති වෙන්නේ නැහැ. අපි මේ කතා කරන්න යන ප්‍රධාන කොටස් වල පළවෙනියටම ඔයාලට තියෙන්නේ ආලෝකයේ සිද්ධ වෙන පරාවර්තනය කියන එක. පරාවර්තනය. ඊට පස්සේ අපි ওই පරාවර්තනය කියන එක යටතේ අපි සාකච්ඡා කරගෙන යනවා පරාවර්තනය කොහොමද වෙන්නේ මොකද්ද පරාවර්තනය කියන්නේ පරාවර්තනය පාවිච්චි කරන තැන් මොනවද වගේ ඒවා ටික. ඊළඟට මේකෙම තව කොටසක් තියෙනවා වර්තනය කියලා. වර්තනය. වර්තනය කියන්නේ මොකක්ද? වර්තනය පාවිච්චි වෙන්නේ කොහොමද? වර්තනේ අපි ප්‍රායෝගිකව මොනවද මේකේ තියෙන දේවල් වගේ පොඩ්ඩක් මේක ඇත්තටම දැන් ප්‍රකාශ විද්‍යාව කියන එක ගත්තාම දැන් මේ පාඩම් බලනකොට ප්‍රකාශ විද්‍යාව සෑහෙන්න ඕන අපි මේකෙන් තමයි මේ ඇත්තටම බලන්නේ දකින්නේ මේ දෘශ්‍ය කොටසේ තියෙන දෘශ්‍ය කලාපයේ තියෙන ආලෝක කිරණ කියන එක ගත්තාම මේකෙන් තමයි අපිට මේ සියලු දේවල් පෙනීම සිද්ධ වෙන්නේ. එතකොට අපි මෙන්න මේ කොටසට ගියොත් සරලව පරාවර්තනය. පරාවර්තනය කියන්නේ ඉතාම සරල එකක්. අපි යම්කිසි කිරණයක් මේ විදිහට ගිහිල්ලා යම් මාධ්‍ය දෙකක් වෙන් කරන අතුරු මුහුණතක වැදිලා යලි එම මාධ්‍යයටම පැමිණීමට අපි කියනවා පරාවර්තනය කියලා. එතකොට යම්කිසි කිරණයක් යනවා මාධ්‍ය දෙකක් වෙන් කරන අතුරු මුහුණතක වදිනවා වැදිලා ආපහු එම මාධ්‍යයටම එනවා. එතකොට මේ පරාවර්තන කියන සංසිද්ධිය උනේ නැත්නම් අපිට වස්තුන් දැක ගන්න හම්බෙන්නේ නැහැ. දැන් සරලවම ගත්තාම අපිට යම්කිසි වස්තුවක් පේනවා කියලා කියන්නේ මේ නිකම් අපි හිතමු මෙතන තියෙන මොකක් හරි වස්තුවක්. මේක පේනවා කියලා කියන්නේ සූර්යාගේ සිට පැමිණෙන හෝ අපි ටෝච් එකක් ගහලා ගමන් කරවන කිරණ එම අදාළ වස්තුවේ වැදිලා ඒවා ආපහු පරාවර්තනය වෙලා ආවේ නැත්නම් අපිට මේකේදී මේ වස්තුව දැක ගන්න හම්බෙන්නේ නැහැ. ඒක සරලවම මේ විදිහට වැදිලා ආපහු අපේ ඇහැට එන නිසා තමයි අපිට පරාවර්තන කිරණය කියන එක පේන නිසා තමයි අපි මේ වස්තුව දැක ගැනීම සිද්ධ වෙන්නේ. ඒතර ඒක සරල උදාහරණයක් අපි උණු ගත්තොත් අපිට මේක තමයි සරලවම ගන්න වෙන උදාහරණය. දැන් මේකට හේතුව දැන් මේක අඳුනගන්න ලේසි පුතන්. ඊළඟට දැන්
අපි හිතමු මේ කනුවරේ ටෝච් එකක් ගහගෙන යනවා. අපි ටෝච් එක ගහන්නේ වස්තුවට ඇහැටද? ටෝච් එක මේ ඇහැට ගහන පාර වගේ දින්නේ නැහැ නේ. ඒතකොට ඇහැට ගහනවා වෙන්නේ එහෙන් කෙල්ල ගිහිල්ලා වැදිලා පරාවර්තනය වෙන කෙනෙක්ට අපි ඇහැ පේන එක. අපිට හරි බලා ගන්න ඕන නම් අපි අනිවාර්යෙන්ම ටෝච් එක ගහනවා අදහන විස්තරතර වස්තුවට ගියාම කිරණ වැදිලා වස්තුවෙන් පරාවර්තනය වෙලා ඇහැට එන්නේ. ඒක ඔබට තේරෙන්නේ එකක් නේ. හරි. එතකොට මේක කිරණ ඇහැටත් ඔහොම එන්නේ. හැබැයි දැන් මේකෙන් වෙන්නේ අපිට ඉර පේන එක. නැත්නම් ටෝච් එක පේන එක. අපිට වස්තුව බලන්න ඕනේ ටෝච් එකෙන්. නාල වස්තුවට කිරණ ගමන් කිරීම සිද්ධ වෙන්න ඕනේ. ඉතින් ඒ වගේම අපිට පේනවා නම් හරි. නැත්නම් දැන් මේ ආලෝක කිරණ නිපදවනවා නම් පේජන්ති වස්තු වලට කියනවා දීප්ත වස්තු කියලා. හරි. විදුලි බුබුලක් වගේ එකක් අපි ලයිට් එකක් ගත්තොත් ඉටිපන්දම ගිනි කූරක් ගහලා පත්තු කරලා ගත්තාම ඒවා අපි දීප්ත වස්තු. හරි. ආලෝකයෙන් නිකුත් නොකරන ඒවාට අපි කියන්නේ අපි අදීප්ත වස්තු. මේවා ඉතින් මේ අමුතුවෙන් පාඩම් කරන්න ඕනේ ඒවා නෙවෙයි. එදිනෙදා ජීවිතේ පාවිච්චි කරන සරල වචනනේ. හරි. ඒතකොට දීප්ත වස්තු සහ අදීප්ත වස්තු. ඒක මේකෙදි මේ ගමන් කරන ආලෝක කිරණ යම්කිසි මාධ්‍යයක් සඳහා යන්න පුළුවන් නම් එහෙම නැත්නම් යම් වස්තුවක් තුලින් ආලෝකය ගමන් කරනවා නම් අපි ඒවට කියනවා පාරදෘශ්‍ය ද්‍රව්‍ය කියලා. හරි. ආලෝකය ගමන් කිරීම පුළුවන්. දැන් වීදුරුවක් වය ගත්තොත් වීදුරු හරහා එහාට මෙහාට ආලෝකය ගමන් කිරීම සිද්ධ වෙනවා. හරි. එතකොට මේ ආලෝකය ගමන් කරන කැලේවක් තියෙනවා. හරි. ඒවට අපි කියනවා පාරාංග කියලා. පාර අන්ධයි. සරලව ගත්තොත්. ඒතන ආලෝකයෙන් ගමන් කරන්න බෑ. ඒතන ඒ වගේම අවුණ තරම් තියෙනවා දැන් ලොකු ගලක් ගත්තොත් පුටුවකින් එහාට මෙහාට මේසයකින් උඩ පහළ ගත්තොත් මේවා වෙල ඉතිනවා මේ අ ආලෝක කිරීම ගමන් කිරීමෙන් සිද්ධ වෙන්නේ ඒ හරහා. හරිද? අපි ආලෝකය කියන එක ගත්තාම ආලෝකයේ ගමන් කිරීම සංරේඛීය ගමන් මාර්ගය කියන්නේ ඒ නිසා මේවා අඳිනකොට රූලක් පාවිච්චි කරනවා නම් වඩා හොඳයි. මෙහෙම කිරණය ගත්තොත්. ඔහොම ඊසකින් පෙන්නනවා අපි මෙයා ගමන් කරපු දිශාව. එතකොට මේකට අපි කියනවා ආලෝක කිරණයක් කියලා. කිරණය. තනි එක්කෙනාට අපි කියන්නේ ආලෝක කිරණයක්. හැබැයි අපි ටෝච් එකක් වගේ ගැහුවම පස්සේ මෙහෙම කිරණයක් යනවා අපිට පේන්නේ නැහැ. අපිට මෙහෙම පේන්නේ ලොකු පත සයිස් එකේ මේ සෙට් එකක් යනවා. ටෝච් එකක් එහෙම ගහුවම සෙට් එකක්. මේවට කියන්නේ ආලෝක සදම්බ කියලා. කිරණ සමූහයක්. සදම්බ. හරි. අපි ඇත්තටම දැන් ටෝච් එකක් ගහලා හොරෙක් ඇවිල්ලා කෝල් කඩනවා. මේ ටෝච් එක ගහම ආලෝක කිරණයක් එනවා මෙහෙම. අපිට මේක මේ දැන් ලේසර් කිරණ තියෙන්නේ දැකලා තියෙන ලේසර් අපි පාවිච්චි කරන අර රතු පාට වගේ පොඩි එළිය දැන් ඒක ගත්තම ඉතාලම චූටි තනි එකක් වගේ නේ යන්නේ. ඒතර ඒකේ මේ සැකස්ම වෙනම එකක්. නමුත් අපි ටෝච් එක ගත්තොත් අපි කියන්නේ මේකදී ආලෝක කදම්බයක් ගමන් කරනවා කියලා. එතකොට මේ ආලෝක කදම්බ එක එක ආකාරයක තියෙනවා. දැන් සමහර ටෝච් වල ගැහුවම පස්සේ මේ ආලෝකය පත්තු කරාම මේවා මෙහෙම එක පෙළට යන අවස්ථා තියෙනවා. සමහර ටෝච් වල මෙහෙම ටෝච් එකේ සිට කොහොම දෙපැත්තට යන අවස්ථා. හරි. ওই විදිහට තියෙනවා. මේ එක එක අවස්ථා අපි සාකච්ඡා කරනවා මේ පාඩමේදී. කොහොමද මේ දේවල් වෙන්නේ සහ මොකද්ද මේකේ තියෙන වෙනස්කම් කියන එක. හරි. අපි මේක බලන්න දෙයක් නේ ඉතාලම සරල පාඩම්. මේ දේවල් ඉතින් මේ A level වලට උගන්වන්න තියෙන A level physics වලදී උගන්වන්න තියෙන කොටස් මේ ටිකම තමයි අපි කතා කරන්නේ A level වලට ඔයාලා ෆිසික්ස් කියන සබ්ජෙක්ට් එක තෝරගත්තොත්. එතකොට මේ O level වල තියෙන ටික ඉතාලම හොඳට පුළුවන් කරගෙන හිටියොත් ඕනම විෂයක් කරනකොට ඒක මාර වැදගත් වෙයි ජීවිතේට. මොකද දැන් අපි හිතමුකෝ ඔයාලා වෙන විෂය දානකින් යන්නේ කියලා. සයන්ස් ස්ට්‍රීම් එකේ මේ දැන් ෆිසික්ස් කියන්නේ ජීවිතේට පට්ට ළඟයිනේ. හැමදාම එදිනෙදා ජීවිතේ වෙන සියලු දේවල් අපි මේ හිතන්නේ. මේක හොඳට දැනගෙන හිටියොත් සමහර දේවල් ලෝකයේ සිදුවන ගොඩක් දේවල් අවබෝධයෙන් දකින්න පුළුවන් වෙනවා. හරි. ආලෝක කියලා ඉගෙන ගත්තාම අපි දකින දේවල් අවබෝධයෙන් තමයි දකින්නේ. ඒක හැමෝටම සිදුවෙන එකක්. හරි. අවබෝධයෙන් දකින්න. රයිට්. මෙන්න මේ වගේ එකම දුරින් පිහිටි කිරණ සමූහයකට අපි කියනවා සමාන්තර ආලෝක කදම්බයක් කියලා. මේක දැක්කහම ඔයාලට පේනවා නම ඉතින් අපි පාවිච්චි කරන්නේ මේකේ සාමාන්‍ය එකක් සමාන්තරයි. සමාන්තර ආලෝක කදම්බය. ඊළඟට අපි අර මං ඉස්සෙල්ලා කිව්වා වගේ ටෝච් එකක සමහර ටෝච් වල තියෙන මෙහෙම ටෝච් එකෙන් ඈතට යනකොට මේවා අතර දුර වැඩි වෙන මේ විසිරිලා යන. හරි.
අපි ඒවට කියන අපසරණය වෙනවා. නැත්නම් අපසාරී ආලෝක හදනවා. අපසාරී. හරි. අපසාරී ඈත් වෙනවා. ලං වෙනවනේ. ලං වෙන ඒවට අපි කියනවා අபிසාරී. අபிසාරී. හරි. ආලෝක කදම්බ නැත්නම් ආලෝක කිරණයක් ගත්තම මේ කිරණ කිහිපයක් එකතු වෙලා හැදෙන ඒවා ආලෝක කදම්බෙන් සමාන්තර ආලෝක කදම්බ තියෙනවා. අපසාරීව තියෙනවා. අபிසාරීව තියෙනවා. හරිනේ. එතකොට මේව මතක තියාගන්න ලේසි ඉතාම සරල දේවල් ටිකක්. රයිට්. එතකොට මේවා මේ කලින් ඒවයිදිත් ඔයාලා කතා කරලා තියෙනවනේ පන්තිවලදී. මේ සිදුවන දේවල් කොහොමද වෙන්නේ කියලා මේ ආලෝක කිරණත් එක්ක. හරි. රයිට්. දැන් අපි ගියොත් එහෙම පරාවර්තනය කියන කොටසට. පරාවර්තනය. දැන් ඔන්න මේ අපි යන්කෝ මේ ඇත්ත ජීවිතේට. පරාවර්තනය පාවිච්චි කරලා තියෙනවා. දැන් කල්පනා කරලා ඉතින් දැන් පරාවර්තනය පාවිච්චි කරේ නෑනේ මම කොහෙද පරාවර්තනය පාවිච්චි කරේ බලන්න දැන් ඔයාලා මේ පන්තියට එන්න කලින් හරි එතකොට කොහේ හරි යන්න කලින් ගිහින් මොකද කරන්නේ ගහලා මේ විශේෂයෙන් අර ඉස්සරහා තියෙන කණ්ණාඩියක් නැත්නම් කාමරේ තියෙන කණ්ණාඩිය ඉස්සරහට ගිහින් ඕකේ නේද මූණ බලලා මූණ වෙනස් කරනවා නේද මූණ වෙනස් කරනකොට හැඩතල වෙනස් කරතේ පාට වෙනස් කරන්න පුළුවන් එහි බැම එහෙම පේන්නේ නැත්නම් එහි බැම ඇදලා ඇස් ඇදලා ඒ සියල්ල ඇදලා හදා ගන්න පුළුවන් සමහරවිට පේනවා මදි වගේ තිබ්බම මේවා ඇඳලා හදා ගන්නවා අපි මොකද කරන්නේ අපි මේකෙන් බලනවා වත් පේනවා මේ වගේ එකෙක් ඉන්නවා එහා පැත්තේ හරි මොනවා සංසිද්ධිය අපිට පේන්නේ සරලවම ගත්තොත් පරාවර්තනය ඉන්නේ අපි මූණ බලන කණ්ණාඩියෙන් කරන්නේ මෙන්න මේකේ තියෙන පරාවර්තන ක්‍රියාවලිය තමයි අපි මේ අපිව බලා ගන්න එකට පාවිච්චි කරන්නේ. දැන් පොඩ්ඩක් මේ පිටේ තියෙන වෙනස්. මේ දැන් කියන්නේ චූටි වෙනස් කතාවක්. මේක මේ අ ඔයාලට මේ පාඩමේදී ඔය කොටස ලොකුවට නැහැ. නමුත් පරිවර්තනයේදී තියෙන මම තා පොඩි වෙනසක් තියෙනවා. අපි පරාවර්තනයත් එක්ක මේ තව එකක් තියෙනවා ළඟ ආංශික පරාවර්තනය කියලා. මේක නිකන් ලොකුවට දැනගන්න ඕනේ. මම මේ නිකන් කියන්නේ මේක ඔයාලට දැනගන්න මේ ප්‍රායෝගික ජීවිතේ. කොල්ලෝ ගත්තාම මොකක් හරි කන් බලන්නේ. අර බඩ ගාලා ගලට කොණ්ඩේ හැම හැම ගසාගෙන තියෙනවා. එනකොට දැන් බස් එකේ හරි මොනවා හරි එනවා. මම මොකද එතන දැන් කොණ්ඩේට ඌරු වගේ දෙන්නේ. මම මේ අර අතනට මොකද කරන්නේ? ඒක බලාගන්න. දැන් තලගන්න තුන පාරේ ගහලා නැහැනේ මේ කන්නඩි ගහලා නැහැනේ පාරේ මූණ බල බල යන්න පිට. එතකොට මොකද කරන්නේ? දැන් බලාගන්න විදිහක් නැහැ. ඉන්නේ පාරේ ජනේලෙට නැත්තම් වින්ඩෝ එකට ෂටර් එකට පොඩ්ඩක් ඔළුව දාලා ඔහොම පාරෙන් දාගන්න. දානකොට අර දෙදරදි කන්නාඩියෙන් බලුවතරම් මෙයායකට මාර ශාන් නැත්තම් තීව්‍රතාවයේ උපරිම මේවයේ මේ වටේ තියෙන මූණේ ඉරියව් ටික වටේ තියෙන මාජින් එක පේන්නේ නැති වුණාට පාරේදී ලාවට පේනවා අංශකින් අංශයෙන් වෙන්නේ අංශයෙන් පේන්නේ කියන්නේ මූණෙන් පළුවක් පේන්නේ නැත්තම් එක පැත්තේ අනිත් පැත්ත නෑ එහෙම නෙමෙයි අපිට මේ සම්පූර්ණ පේන්නේ හැබැයි තීව්‍ර නෑ හොඳට පේන්නේ නේ පොඩි අඩුවක් තියෙනවා. පොඩ්ඩක් නිකන් පේන ගතිය මනසෙන් වෙන්නේ. හරි අපිව පේනවා. පේන ගතියට ටෙන්ෂන් තිබ්බොත් අනිත් හිතත් හොඳයි. ඉතින් මේක ටිකක් මානසික පනාවට. දැන් අපි කඩේ බේකරියට ගිහිල්ලා බනිස් ගන්නකොට අපිට දැන් කඩේ ඇතුලේ තියෙන බනිස් ගෙඩියත් අපිට පේනවා. අපිවත් අපිට පේනවා. මුදලාලි එබුණොත් ඌවත් අපිට පේනවා. ඉතින් මේ සියලු දේවල් වෙන්නේ එක එක මේ ආලෝකයේ තියෙන එක එක ගුණාංග මත. හරි දැන් ඇතුලේ තියෙන බනිස් ගෙඩිය අපිට පේන වරතනේ. මාවම මට පේනවා අර බනිස් අස්සෙන් මාවත් ළඟට පේනවා. ගාස් පේනවා. හරි දැන් මේක මේ ඇතුළක තියෙන බේකරි එකක් ගන්න එපා. මම කියන්නේ ටිකක් එළියක වගේ තියෙන එකක් ගත්තොත් මාවත් පේන්නේ මොකෙන්ද? මේ පරාවර්තනයේ එක කැලේ අනිසික පරිවර්තනය තමයි පෙන්වලා තියෙන්නේ. හරි මම ඔයාලට ඕක මේ වර්තනය කුසත් එක්ක පෙන්වන්නම් වෙන්නේ මේ වගේ පොඩි ඩයග්‍රෑම් එකකින් ඕනනම් එතකොට පොඩි අදහසක් එයි. අපි බලමු මේ බලන්න මේක පොඩ්ඩක් අධ්‍යයනය කරනකොට ඔයාලට තේරෙන්න ගනි. අපි මේ ලෙවල් වලට පාවිච්චි කරන ටූල් එකක් තියෙනවා අපි මේවා පෙන්නන්න. නාමකයෙන් වගේ ප්‍රායෝගික ජීවිතේට ළඟයි අපි ඒකට මේක පෙන්නන්න මොකක් හරි මැකනිසම් එකක් පාවිච්චි කරන්න ඕනේ.
පොලිටිකල් එකක් තියෙනවා බලන්න. පොලිටිකල් කාන් මොරගන්වාමේ මේක දැන් ලංකාවේ මාර්කේ මේ කියලා මේ අනෙක් අන්ස්පාරද නිත්‍ය පහලින් ජලයේ ජාතිය ක්‍රෙස්ටරු ඉන්දු කම් වෙච්චයි මේ මෙලගන්නේ මේ අල්ලුනේ ෆෝනේ මෙතනින් ආංශ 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 ප්‍රාන්තයේ නෝර්තේ කෙනෙකුට තමයි මුල්වලන සන්නාමයෙන් මොකෙන්නේ හැබැයි ඉතනේ ගමනක අර බාහිරේ ආංශක දෙක तर මේකේ තියෙන කොහොමද දුවනවා ඔයාලට තේරෙනවා ඉතින් කොහොමද තේරෙන්නේ මම දැන් මම හිතනවා හොඳට අවබෝධ වෙන්නේ නැති මේ වර්තනය කොහොමද වෙන්නේ කියන එක වර්තනය වෙන එකත් එක්ක අපිට හොඳ අදහසක් එනවා සහ ආව දැන් මේක බැලුවහම ඔය අපි තාක්ෂණික මෙවලම් පාවිච්චි කරලා මේක බලන්නේ අපිට හොඳ අදහසක් ගැනීම සඳහා. දැන් ඔයාලා දැක්ක ආංශික පරාවර්තනය කොහොමද වෙන්නේ වර්තනය කොහොමද වෙන්නේ කියන එක අපි මේ විස්තරات තව ටිකක් කතා කරමු. මොකද මෙහෙම එන කිරණය මේ විදිහට හැරී ගමන් කරනවා. මෙහෙට ටිංගිත් ඇවිල්ලා. හරි. ඔන්න ඩිංගිත්තක් කෙන එක, චුට්ටක් කෙන එක. දැන් අපි හිතමුකෝ මෙහෙන් එනවා කියලා කිරණ C තීව්‍රතාවය තමයි මේක ගන්නෙ. හරි. එතකොට මේ එන කිරණ වලින් කිරණ වල අපි හිතමුකෝ මෙයාගේ මේ තීව්‍රතාවයම කියලා මෙයාගේ බ්‍රයිට්නස් එක නැත්තම් ෂාර්ප්නස් එක වගේ කියලා හිතමු නිකන්. අන්න හොඳට පේනවා දෙසිය මෙහෙට 85ක් විතර ගිහිල්ලා මෙතනින් 15ක් විතර ආපස්සට එනවා. ඒක නිසා තමයි අපිට මේ ආංශික පරිවර්තනය වෙන වෙලාවේදී අපි නිකන් වාහනයක වීදුරුවකින් සටරෙහිකින් මූණ බලනකොට නිකන් අපිව ළඟට තමයි පේන්නේ. හරි. ඔන්න ඔක තමයි ආංශික පරාවර්තනය කියලා සියලුම කියන්නේ. එතකොට මේකේ දැනගන්න ඕන මේ නම් ටිකකුත් තියෙනවා. හරි. පරාවර්තනයේදී අපි දැන් අපිට පරාවර්තනය වෙනකොට මේ වෙන සංසිද්ධිය යම් යම් කිරණ සමූහයක කිරණ සමූහයකින් අපි යන්නේ නැහැ. මේ වෙන මේකේ වැටෙන කිරණය මොකද්ද? එළියට එන කිරණය මොකද්ද? හරි. ඒතර මේ දේවල් ටික දැනගන්න ඕනේ මේ ටික බලමු. මේකත් එක්ක කොහොමද මොනවද මේ කියන්නේ කියලා. හරිද? රයිට්. පළවෙනි එක පරාවර්තනය සිද්ධ වෙනකොට ගන්නවා යම්කිසි කිරණයක් ගිහිල්ලා ඵලදර්පණයක වදින්න. අපි මේකට අපි කියන්නේ තල දර්පණය. ඒතර මේ තල දර්පණයට අඳින්න පුළුවන් අපිට අභිලම්බේ. අපි කියන එක මේ දැන් මේක අපි කිරණ දෙකක් අපි ගමු. රයිට්. මෙන්න එනවා එක කිරණයක්.
මේ එන කිරණය. ඒක ආපහු වැදිලා ගමන් කරන කිරණය. රූල තියෙන අඳ ගන්න. අඳිනවනම් දැන් මේවා නිකන් බැලුවම නැති උඩින් බලාගෙන යන මේ මතක් වෙනවා. රයිට්. මේකට අපි කියන්නේ පත්න කිරණය. පතනය වෙනවා වැටෙනවා. වැටෙන කිරණය. පතන කිරණය. ඊළඟට මේක වැදුනට පස්සේ මේ වදින තැනට අපි කියනවා පතන ලක්ෂ්‍යය කියලා. මේ තියෙන පතන ලක්ෂ්‍යය. වැටෙන ලක්ෂ්‍යය. මේ තියෙන්නේ පතන ලක්ෂ්‍යයේදී ඇති අභිලම්භය. පතනය වෙන තැනට අපි අඳිනවා මේ තලදර්පණයට ලම්බකයෙන්. හරි. පතන ලක්ෂ්‍යයේදී අභිලම්භය. එතකොට මෙන්න මෙයා තුරු මේක පරාවර්තනය වෙලා යන කිරණය. අපි කියනවා පරාවර්තන කිරණය. පරාවර්තන කිරණය. මෙතනට කියනවා අපි පතන කෝණය. පතනය වෙන කෝණය. ඊළඟට මෙතනින් එළියට යන. අපි හැමතිස්සෙම කෝණමයි ඉන්නේ පුතේ. අභිලම්භයත් එක්ක. පතන කෝණය මැනලා තියෙන්නේ අභිලම්භයත් එක්ක. මේකට අපි කියනවා පරාවර්තිත කෝණය. නැත්තම් පරාවර්තන කෝණය. එයාම ඉන්නේ අභිලම්භයත් එක්ක. ඔන්න ඔය සටහන අපි මතක තියාගන්න ඕන කොයි විදිහටද මේක වෙන්නේ කියලා. පරාවර්තනය කියන එක ගත්තහම පස්සේ පරාවර්තනයේදී අපි මූලික වශයෙන් ප්‍රධාන නියමයන් දෙකක් කතා කරනවා. එකක් තමයි මෙන්න මේ පතනය වන කිරණයයි. පරාවර්තනය වන කිරණයයි මෙන්න මේ ඇඳිලා තියෙන අභිලම්භයයි එකම තලයක තියෙන්න ඕන. මේ වගේ එකම සර්ෆේස් එකක එකම තලයක තියෙන්න ඕන. ඒ කියන්නේ මෙන්න මේව මේ එකම තලයක ඇඳලා පෙන්වන්න පුළුවන් වගේ අදහසක්. ඒ කියන්නේ සරලවම අපි මේ විදිහට ගත්තොත් මේ කිරණය මේ තලය දිගේ ඔහොම ඇවිල්ලා මේකේ වැදිලා මෙහෙම එළියට ඔහොම එන්න බෑ. එයා යන්නේ මේ තලය දිගේමයි. මෙහෙම එළියේ එන්න බෑ. මෙයා ඉන්න ඕනත් අභිලම්භයේ ඉන්න ඕනත් මේ තලයේමයි. හරි. නෑ ඇත්තටම තලය වෙනස් වුණොත් එහෙම අපිට සමීකරණ දාන්නත් බෑනේ මේකේ දැන් කෝණ ලකුණු කරන්න එහෙම මේක මෙහෙම එළියේ ආවොත් එහෙම කොහෙටද කෝණ ලකුණු කරන්නේ පැහැදිලිද ඉතින් මේක කොහොම එකම තැනක තියෙන තලයක තියෙනවා ඒ වගේම අනිත් කාරණාවක් තමයි මෙන්න මෙයාගේ පතන කෝණයේ අගයයි පරාවර්තන කෝණයේ අගයයි දෙකම එකිනෙක සමානයි හරි දෙකම එකිනෙක සමානයි එතකොට මෙන්න මේ දෙන්න මේ නියම දෙක හරි පාඩක කරගෙන තමයි අපි මේ කිරණ සටහන් ඇඳීම සිද්ධ කරන්නේ. රයිට් දැන් අපි නිකන් හිතමුකෝ මේ තලදර්පණයකින් අපි බලනවා කියලා. මෙතන තියෙන වස්තුව. දැන් වස්තුව හරියටම පේන්න ඕන පුතේ. මෙන්න මේ දුරට සමාන දුරකින් දර්පණයේදී මෙහා පැත්තේ. අල්ලලා බලන්න බෑ. නේද? අල්ලලා බලන්න බෑනේ. අල්ලලා බලන්න බැරි නිසා මෙයා එහා පැත්තේ පේන නිසා දැන් හිතන්නකෝ දැන් අල්මාරියක ගහලා තියෙන විදුරු බැලුවම මාව පේන්නේ අල්මාරිය අස්සේ. ඒතර රෙදි අස්සින් මාව පේනව නෙවෙයි. හැබැයි මාව පේන්නේ අල්මාරිය පැත්තේ. හරි. අපි අල්ලපු ගෙදර තියෙන අල්ලපු ගෙදරයි මේ ගෙදරයි වෙන වෙන බිත්තිය නම් ගහලා තියෙන්නේ. මම මෙහෙ ඉඳන් බැලුවාම පිස්සක් තියෙන අල්ලපු ගෙදර පැත්තේ තමයි මාව හැදෙන්නේ. කියන්නේ අල්ලපු ගෙදර මං ඉන්නවා වගේ පේන්නේ. නමුත් මට පේන්නේ මේ කන්නාඩි එහා පැත්තේ. එහා පැත්තේ තියෙන්නේ වෙන ගෙදරක්. නමුත් මාව පේන්නේ ඒ පැත්තට වෙන්නේ. ඉතින් මේවට අපි කියනවා අතාත්වික ප්‍රතිබිම්බ කියලා. අතාත්වික. හරි. ඇත්තටම ප්‍රතිබිම්බයක් හැදෙන්නේ නැහැ. හැදෙනවා වගේ අපිට පේනවා කියලා තමයි අපි කියන්නේ. රයිට්. දැන් මේක අපි වස්තුව විදිහට ගන්න. වස්තුවකින් කිරණ ගමන් කරනවා. අපි හිතමු කිරණ දෙකක් විතර ගමු එහෙම. කිරණ ගමන් කරනවා. මේවා මෙතනදී මොකද වෙන්නේ? පරාවර්තනය වෙනවා. පරාවර්තනය වෙනවා. පරාවර්තනය වෙන්නේ මෙන්න මේ කෝණයයි පරාවර්තිත කෝණයයි සමාන වෙන්න. එතකොට මම මෙන්න මේ යන කිරණය දික් කළොත් එයා හරියට මෙතන ඉඳලා වගේ තමයි අපිට පේන්නේ. මෙන්න මෙයාගේ පතන කෝණයයි පරාවර්තිත කෝණයයි පුතේ සමානයි. එතකොට මේ කිරණය මෙහෙ එනවා. මම මෙහෙ ඉඳන් ඈත යන බැලුවම වැදගත් එකක්.
ඇහැ දන්නවද වර්ධනය? ඇහැ දන්නවද පරාවර්තනය? ඕකත් නෑ මොනවාක්වත්. ඌ හිතන්නේ මේ කියන්නේ විහිදෙනවා කියලා. ඉතින් ඇහෙන් පේන්නේ මේක දික් කරාම මේන්න මෙතන වගේ. ඒතර අනිත් දකින්නත් අපි ඒක දික් කරමු. රයිට්. දැන් මං ඇහැ තියලා බලනවා මේක තමයි පේන්නේ. එතකොට මේ කිරණ ගිහිල්ලා සෙට් වෙන තැන වස්තුව තියෙනවා වගේ තමයි මට පේන්නේ. ඒ නිසා මට මෙන්න මෙතන පේනවා. ඇත්තටම කිරණ එකතු වෙලා නැහැ. එකතු වුණාසේ පේන ලක්ෂය තමයි ඉමේජ් එක නැත්තම් ප්‍රතිබිම්බය හැදෙන්නේ. පැහැදිලිද බලන්න වස්තුව ඇත්තටම තියෙන්නේ මෙතන. මෙතනින් යන කිරණ ගිහිල්ලා පරාවර්තනය වෙලා මෙහෙ එනවා. මෙහෙන් මෙතන ඉඳන් බලනවා. එහාම පරාවර්තනයක් නැහැ. එහා හිතන්නේ කිරණ ඔක්කොම ආවේ කෙලින් පාරේ කියලා. එහෙනම් එයා හිතනවා රයිට් මෙහෙ නෙමෙයි වස්තුව තියෙන්නේ. කොහෙද? මේ පැත්තේ කියලා. පැහැදිලිද? ඔන්න ඔක තමයි මේ දර්පණයකින් හැදෙන වස්තුවක ප්‍රතිබිම්බය කොයි විදිහටද අපිට ඇද ගන්න පුළුවන් සහ ඇති වෙන්නේ කියන එක. එතකොට මේවට අපි කියන්නේ මතක තියාගන්න තාත්වික ප්‍රතිබිම්බ. ඇත්තටම ආලෝක කිරණ මේ ප්‍රතිබිම්බය තියෙන තැන ඉඳලා පැමිණෙන්නේ නැහැ. එන්නේ නැහනේ. ඒතර ආලෝක කිරණ මේ විදිහට ඇහැට එන අවසාන ආලෝක කිරණ දික් කරාම අන්න එතන ඉඳලා ආවා වගේ පේන තැන තමයි අපි වස්තුව තියෙනවා වගේ අපිට පේන්නේ. ඒතර අත්‍යන වස්තුවක් නැහැනේ. ඒතර එතන තමයි නේ අපි ප්‍රතිබිම්බය හදනවා කියන්නේ ඇත්තටම ප්‍රතිබිම්බය නිර්මාණය වෙන්නේ ඒකට අතාත්විකව. හරි. රයිට්. එතකොට තලදර්පණයක තියෙන විශේෂ කාරණා ටික ගත්තොත් එහෙම තලදර්පණයක ඉදිරියක තියලා තියෙන වස්තුවක සෑදෙන ප්‍රතිබිම්බය අතාත්විකයි. ඒක අපි දැන් කතා කරා. වස්තු දුරයි ප්‍රතිබිම්බ දුරයි මොකද වෙන්නේ? මම යම් දුරකින් නම් කණ්ණාඩියට ඉන්නේ. කණ්ණාඩිය නම් එම දුරෙම තමයි මගේ ප්‍රතිබිම්බය හැදෙන්නේ. එතකොට තලදර්පණයේ ඉඳලා වස්තුවට තියෙන දුරයි තලදර්පණයේ සිට ප්‍රතිබිම්බයට තියෙන දුරයි දෙකම එකිනෙක සමානයි. එතකොට ඊළඟ වැදගත්ම එක තලදරපම වලින් හැදෙන ප්‍රතිබිම්බය ගත්තාම වස්තුවේ සයිස් එකටම තමයි හැදෙන්නේ. මට මාව පොඩි වෙලා පේන්නේ නැහැනේ අපි ගෙදර කන්නඩියෙන් බලනකොට. ඒතර මට මාව ලොකු වෙලා පේන්නෙත් නැහැ. මට ඒ විදිහටම තමයි පේන්නේ. හැබැයි පොඩි දුරක් වෙනවා. දැන් අපි කන්නඩිය ඉස්සරහට ගිහලා බලන්නේ දෙකමට ඉස්සුවොත් එහෙම අර එහෙම පේන්නේ. උගේ වම් අත ඉස්සෙල්ලා වගේ. ඒකට අපි කියනවා පාර්ශ්වික අපවර්තනය කියලා. හරි පාර්ශ්වික අපවර්තනය. දැන් මෙහෙම ගිහලා මම කන්නඩි දැන් මම මෙහෙම කන්නඩි ඉස්සරහින් ඔහොම ඉස්සුවම් පස්සේ මට එයාගේ පේන්නේ අනිත් පැත්තේ අතනේ. දැන් මේ පැත්ත ඉස්සරහ මේ පැත්තෙන් ඉස්සරහ. ඒතකොට එයාගේ වම් පිට මට පේන්නේ එයාගේ වම් පැත්ත ඉස්සරහ වම් අත ඉස්සරහ. ඒකට තමයි අපි කියන්නේ පාර්ශ්වික අපවර්තනය කියලා. මේ සංසිද්ධිය ගත්තාම හරි මේ ප්‍රතිබිම්බයක සිද්ධ වෙන පාර්ශ්වික ලෙස අපවර්තනය වීම කියන එක ගත්තාම මේකේ සරලවම පැතිමාරු වෙන එක තමයි වෙන්නේ. මේ පැතිමාරු වෙන එක මේ නිසා මේ ඇම්බියුලන්ස් වල එහෙම ගහලා දෙන්නේ ඉතරට මහාන පිටට. දැකලා තින්නේ. මොකද දැන් අපි ඇම්බියුලන්ස් එක පිටිපස්සෙන් යනකොට ඇම්බියුලන්ස් එක යනකොට පස්සෙන් ලියනොත් එහෙනම් අපේ වාහනේ ඉලේකේ වදිනවා. ඒත් අපි සයිඩ් කන්නඩියකින් බලනකොට වාහනේ ගහලා තියෙන අකුරු ටික අපේ කණ්ණාඩියෙන් පේන්නේ අනිත් පැත්ත හැරිලා. හරි. ඒ අනිත් පැත්ත හැරිලා පේන එක තමයි ඔය අපි පාර්ශ්වික අපවර්තනයේ විදිහට සාකච්ඡා කරන්නේ. පාර්ශ්වික අපවර්තනය කියන්නේ තුන අනිත් පැත්ත හැරිලා පේන එක. right. තර්පණ වර්ග ගත්තහම පස්සේ අපි ගෙදරදී පාවිච්චි කරන අර කණ්ණාඩිය නිකන් මූණ බලන්න පාවිච්චි කරන කණ්ණාඩිය කියන එක ගත්තොත් ඒකෙදි අපි ඒකට අපි ඇත්තටම කියන්නේ තල දර්පණයක් කියලා. තලයක තමයි තියෙන්නේ එහෙම ප්ලේන් සර්ෆේස් එක. හරි. අත ගාලා බලන්න නිකන් තලයක් තියෙන්නේ නිකන් එක කෙලින් තියෙනවා කියන එක තමයි ඒකේ අදහස. හැබැයි අපි ගත්තාම පස්සේ එහෙම නොමුදේ තියෙනවා. වක්‍ර දර්පණ තියෙනවා. වක්‍ර දර්පණ ආකාර දෙකකට කතා කරන්න පුළුවන්. මෙහෙම දෙපැත්තටම වක්‍ර වෙලා තියෙන්න පුළුවන්. දැන් ඕවා පාවිච්චි කරන ටෙන්ට් එකක් නේද අපි කතා කරමු දැන්. හිතන්න මේ චොක්ලට් කාලා කාලා දතකට පණුව ඇවිල්ලා දැන් දත තොර වෙලා තියෙන්නේ දැන් දත් දොස්තර කෙනෙක් ගිහින් දැන් දත කොහොමද ළමයි එහෙනම් පොඩි අයිටම් යන්නේ දතක් කියන්නේ. දොස්තරට ඕන දත ලොකු කරලා. දත ලොකු කරලා බලන්න. ප්‍රමාණයෙන් විශාල කරලා බලන්න. දත ලොකු කරලා බලන්න. ඉතින් මෙන්න මේක එක මෙකැනිසම් එකක් ඕන. මොකක්ද මේ දත ලොකු කරලා බලන්නේ. ඊළඟට අපි ගත්තොත් එහෙනම් වාහනයේ සයිඩ් කණ්ණාඩි. සයිඩ් කණ්ණාඩියකින් පිටිපස්සේ තියෙන වාහනේ ඒ සයිස් එකටම බැලුවොත් ඒ ප්‍රමාණයටම පෙවුනොත් අපිට පොඩි ප්‍රමාණයයි පොඩි ප්‍රදේශයක් බලා ගන්න පුළුවන්. හැබැයි සයිඩ් කණ්ණාඩියකින් පුළුවන් තරම් ලොකු ප්‍රදේශයක් පේන තරමට හොඳයි. ලොකු ප්‍රදේශයක් පේන තරමට හොඳයි. ඒ ලොකු ප්‍රදේශය පේනකොට අපිට සයිඩ් කණ්ණාඩියෙන් බලලා අපිට තීරණය කරන්න පුළුවන් රයිට් අපි මේක පැත්තට දානවද නැද්ද වාහන එනවද සියලු දේවල්.
එහෙනම් මේ ආකාර දෙකක් මම කතා කරා. එකක් තමයි දේවල් ලොකු වෙලා පේන්න ඕන. හරි. අනිත් එක දේවල් පොඩි වෙලා විශාල ප්‍රදේශයක් පේන්න ඕන. හරි. රයිට්. එතකොට අපි ඔය කණ්ණාඩි සයිඩ් මිරර්ස් වල වාහනවල පැති කණ්ණාඩි වල පාවිච්චි කරන ඒවට කියනවා උත්තර දර්පණ කියලා. උත්තර දර්පණ. එතකොට දෙපැත්තෙන් එන වාහන සහ ඒ අදාළ ප්‍රදේශයන් ටිකක් වැඩිපුර ප්‍රමාණයක් එයාට බලා ගන්න පුළුවන්. ඒ වගේම පහසුවෙන් බලා ගන්න පුළුවන්. හරි. එතකොට අපි ඊළඟට අය මේ ඔයාලා දැකලා ඇති මේ හන්දි වල පාරේ තියෙන හන්දි ඔහොම යන පාරට මෙහෙම එකක් කොහොම හන්දියක් වගේ තිබ්බොත් එහෙනම් මෙන්න මේ වගේ තැන්වල ගහලා තියෙනවා මෙහෙම පොඩි කණුවක් ගහලා ඔය වගේ මේ මෙහෙම ගහලා අනිත් මේකට සම්බන්ධ ඉවර ගහලා තියෙනවා. මෙහෙන් එන ඒවා පේන්නේ. එතකොට මෙහෙන් එන කෙනාට මෙහෙම වාහනයක් එනවද කියලා පේනවා. ඔන්න ඔක පාවිච්චි කරනවා උත්තර දාර්ශනික කියලා. එනික දැන් අපි ගත්තොත් ඔය මේ දත්ත මුගල බලන්න ඕනේ කොහොමද? ඒකට අපි පාවිච්චි කරන්නේ අවතල දැන්. උත්තර දාර්ශනික වෙන જાතිය. අවතල දාර්ශනික තමයි ඔය දන්ත වෛද්‍යවරුන් පාවිච්චි කරන්නේ. ඒකෙදි අපිට ඕනේ ටිකක් ලෝකල් බලා ගන්න. හරි ඔය මේකක් දානකොට මූණු වල ලෝකල් එහෙම බලා ගන්න. අපි පාවිච්චි කරනවා මේ අවතල දර්පණ කියන ජාතිය. එතකොට මේ දෙකෙන් වෙන්නේ දැන් රැවුල කපනකොට එහෙමත් පාවිච්චි කරන්නේ අවතල දර්පණ. ඒක ලොකු වෙලා තමයි පේන්නේ. එතකොට වස්තුව දිහා බැලුවහම වස්තුවක් විශාල වෙලා පේන එක තමයි ඔය අවතල දර්පණයකදී වෙන්නේ. එතකොට මේ දෙක අපි ආකාර දෙකකට තමයි පාවිච්චි කරන්නේ. එතකොට අවතල දර්පණ එක ජාතියකට උත්තල දර්පණ තව පර්පස් එකක් නැත්තම් තව ප්‍රයෝජනයක් සඳහා මේක ආකාර දෙකකට ප්‍රයෝජනවත් වන ආකාර දෙකකින් තමයි මේක හැදිලා තියෙන්නේ. රයිට්. අපි මේක පොඩ්ඩක් බලමු මොනවද මේ දර්පණ කොහොමද මොකද්ද වෙලා තියෙන්නේ මේ දර්පණ වල හේතු උත්තර වල කොහොමද මේක වෙන්නේ කියන එක. මේක දර්පණය කියන එක හැදිලා තියෙන්නේ උත්තර සහ උත්තර දර්පණය හැදිලා තියෙන්නේ ගෝලීය පෘෂ්ඨයකින්. හරි ගෝලීය පෘෂ්ඨයක්. දැන් අපි නිකන් ගමුකෝ අවතල දර්පණය. අවතල දර්පණය හැදිලා තියෙන පොඩිසි ගලවිලා තියෙන මේ වගේ ගෝලයකින්. අපි හිතුව මෙන්න මේ ටික තමයි නිමුණු දර්පණය. රවුමක් තියෙනවා ඒකෙන් කෑල්ලක් තමයි අපි මේ ගලවලා අරගෙන තියෙන්නේ. හරිද? ඉතින් මෙන්න මෙයාගේ මේ අවතල දර්පණයේ මේ රවුම කම්ප්ලීට් වෙලා එනකොට මෙන්න මේ මැදට එන කේන්ද්‍රයට අපි කියනවා වක්‍රතා කේන්ද්‍රය කියලා. වක්‍රතා කේන්ද්‍රය. හරි. රවුම මැද. මෙතන ගැලවිලා අපි කියන්නේ ද්‍රවය. හරි මේවෙත් ඉතාම ලේසියි මේවයි පාවිච්චි වෙන තැන් ටික තමයි සහ මේවා මේ කොහොමද මේ කිරණ සටහන් අඳින්නේ කියන ඒවා තමයි ඉතාම වැදගත් වෙන්නේ. හරි? right. එතකොට මේක මෙන්න මේකට අපි කියනවා ප්‍රධාන අක්ෂය. ওই විදිහට උත්තල අවතල දර්පණ දෙකේම හරි ඔය ගලවලා ගන්න කොටසට අදාළ වෘතයක් තියෙනවා ඒ සම්පූර්ණ උත්තල පෘෂ්ඨය සම්පූර්ණ කරාම එන වෘතයක් එයාගේ මැදට තමයි අපි එතකොට ඔය කියන්නේ වක්‍රතා කේන්ද්‍රය මේ කෙළවරේ මේ වදින තැනට අපි කියනවා උත්තල දර්පණයේ මැද වගේ සෙට් වෙන්නේ එතන එතකොට ප්‍රධාන අක්ෂය ගැටෙන තැන අපි ඒකට කියනවා ද්‍රවය කියලා. හරි. රයිට්. හරි මේකේ අපි දැනගන්න තියෙන ප්‍රධාන කාරණා ටික ඔය ටික තමයි මේකේ ඊළඟට වැදගත් වෙන එක තමයි මේ වක්‍රතා දර්පණ වල තියෙන නාභිය කියන එක. හරි ෆෝකස් එක කියන එක. අපි කියන්නේ ෆෝකස් කරනවා එක නාභිගත කරනවා. නාභිය කියන එක තමයි වැදගත් වෙන්නේ. සාමාන්‍යයෙන් මේක ගත්තාම නාභිය හරි අපි මෙන්න මේ දෙන්නා අතර තමයි මේ නාභිය ගන්නෙ. අපි ඒක ෆෝකස් නිසා අපි නාභිය කියන නම පෙන්වන්න අපි පෙන්නනවා මෙයාගේ මේක F අකුරකින්. හරි. උසම තමයි අපි නාභිය කියලා කියන්නේ. එතකොට අපි මේ නාභිය කොහොමද මේ නාභියත් එක්ක මෙයාගේ කිරණ සටහනකින් ප්‍රතිබිම්බයක් නිර්මාණය කරගන්නේ සහ මේ උත්තර දර්පණ අවතල දර්පණ වගේම කාච කියන කොටස එක්ක අපි ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු. ඊළඟ වීඩියෝ එකේදී අපි මේ ටික සාකච්ඡා කරලා කොහොමද කිරණ සටහන අඳින්නේ කියලා බලමු. හරි. ඊට මේ විභාගයට තියෙන චූටි කාලේ මේකට අපි මේ උදව්වක් විදිහට මම යම් ප්‍රමාණයකට දායක වෙනවා. හේතුව මමත් යම් කාලෙක ඔය වයසේ ඉන්නකොට මමත් අද වගේ මතකයි ඒ සමහර
අපේ අයියලා අපිට කියලා දීපු සමහර දේවල් හොඳට තේරෙන්න ගත්තා. මොකද අපි දැන් ගුරුවරයාගෙන් එකපාරක් ඉගෙනගෙන ඉන්නේ අපිට උදව්වක් විදිහට ආයෙත් සැරයක් කියලා දෙනකොට අපිට හොඳට තේරෙන්න ගන්නවා. අපි මේ යන ගමන් නිකන් වීඩියෝ එකක් බලමින් ඉන්න තාක්ෂණයක් දැන් තියෙන නිසා දැන් අපිට ගෙදර ඉඳන් හරි ඒ කෑලි පොඩ්ඩක් බලාගත්තාම මේව බැලුවාම දන්න ටික අඩු වෙන්නේ නෑ. දන්න ටික වැඩි වෙනවා. මං කියන්නේ මොන දේ කරත් හරි මොන දේ මොන විෂයකින් ඉහළට ගියත් මොන දෙයකින් ඔයාලා ඉස්සරහට යන්න හිතුවත් Tamanට මේ වෙලාවේ හම්බෙලා තියෙනවා දැන් ඔයාලගේ පුතේ හම්බෙලා තියෙන ඕනම කරන ටාගට් එකට. ඒක උඩරින් කරන්න. ඒතකොට තව තාම චූටි කාලයනේ තියෙන්නේ. දැන් මහන්සි වෙලා මුද බඩ ගන්න දුවගෙන යන්න ඕන කාලයක්. මොකද මැරතන් වගේ මුල හිමීට දුවන අන්තිම කාලේ තමයි අන්තිම දිනුම් කන්න පේන අවස්ථාවේ තමයි හොඳින්ම වේගෙන්ම දුවන්න ඕන. මොකද මුලින් ඉඳලා වේගෙන් දුවන් ආවොත් නැතත් හිමින් යනවත් අවසාන කාලය එන වැදගත්. හරි. ඒ නිසා මේ කාලේ දැඩි කැපවීමෙන් තාම මහන්සි වෙලා යන්න. මොකද තව ඉතාම චුටි කාලයයි තියෙන්නේ. ඒතකොට ඔයාලා මේ හැමතිස්සෙම මතක තියාගන්න. මෙන්න මේක මතක් කරන්න. මේ කාලේ මහන්සි වෙලා වැඩ කරන්න. ඔයාලා මතක තියාගන්න. තව දවස් කිහිපයකින් විභාගය ඉවරනනම් කොච්චර චූන් එකේ ඉන්න පුළුවන්ද කියලා. ඒතකොට මේ කාලේ විතරයි මේ රෂ් එක තියෙන්නේ. මේක ටිකක් ඇඟට අරගෙන වැඩ කළොත් ඉතාලම නිදහසේ ඒ කැමති දෙයක් කරගෙන මේ වැඩේ ඉවරුනාට පස්සේ එන්න පුළුවන්. දැන් ඊළඟ වීඩියෝ එකේදී හම්බෙමු. මේක හොඳට බලලා ඉවරලා තියාගන්න. ඊළඟ කොටස මෙතනින් එහාට ටික අපි සාකච්ඡා කරමු. හරි.